ගෙදර නානවා සුපිරියට අපි ජොලේ නාපුවම දන්නවනේ. හරි හරි බං, ඉතින් කවුරු නාන්න එපා කිව්වේ. යමන් යමන් නාන්න. ඉතින් බං පොඩි එකෙක් වගේ බං. අය යමන්. අඩේ බං බං, අඩේ අඩේ කවුරු හරි බේරගන්න. අඩේ අඩේ බං කවුරු හරි අඩේ නෑ කගේ කිඹුල්වත් ඉන්නවා බං, වැටුණා ඉවරයි බං. ඒ අඩේ බං කවුරු හරි බේරගන්න. අඩේ අයියේ අපේ අක්කේ අඩේ අඩේ බං වැටෙනවා. අඩේ අයියේ අඩේ බං බේරගන්න. ඊ අර පොඩි එකෙක් බං. ඊ යමන් යමන් බේරගන්න. ඒ මල්ලි උඹ කොහොමද ඔතෙන්ට ගියේ? අනේ අයියේ ඊයේ හවස ඉඳලා අපේ අම්මා කිව්වා කොස් ගෙඩියක් කඩාගෙන එන්න කියලා. අනේ මං ඊට පස්සේ ගහට නම් ආයේ ආපහු බැහැ ගන්න බැරි වුණා අයියේ. අඩේ බං ඔබ කොහොමද කොස් ගහට නැංගේ? ගහට නැග්ගා අයියේ. ඊට පස්සේ මං ගහේ නැගලා ඉන්නකොට අලි ඇවිල්ලා පෙල්ලුවානේ අයියේ. කොස් ගෙඩියක් නැති වුණා මට අයියේ. ඈ ඉතින් උඹ ඊයේ රාය දැම්ම ඔතෙන්ද බං? ඔව් අයියේ, අද උදේට කන්නත් නෑ දවල්ට කන්නත් නෑ අයියේ. චූ පොඩ්ඩකුත් ගියා අයියේ වෙන වෙලාවේ. ආයෙවත් කරගන්න බැරි වුණාද? ඔව් අයියේ. අම්මට ඊ මොකක් හරි මතක් කරලා කියපන් දැන් මුව බේරගන්න. මට එකක් මතක් වුණා ආයෙ අමතක වුණා. අයියෝ බං මේ වෙලාව ගොන් අත්තල් දෙන්න එපා බං. මොකද්ද කරන්නේ? මල්ලේ නාද වෙන්න ඕන මත් වෙනවා. ඊ පප්පු එනවා බං. මල්ලේ මොකද වෙන්නේ මොනවද කරන්නේ? ඈ අයියේ බලන්නකෝ අර මල්ලි කෙනෙක් මේ ගහේ රැඳිලා බං. අම්මට උඩු කවද ඉඳන්ද මුල තියෙන්නේ? මූ ඊයේ ඉඳන් බං. බලපන්කෝ. ඊට කලක් නෑ දවල්ට කලක් නෑ. අයියෝ මල්ලි ඔයාලා මේ ඔයාලා ඇවිල්ලා කියන්න තිබ්බ මේ මට මේ ඔයාව ඔයා නම ඇවිල්ලා ගහෙන් බේර ගන්න ඕන නෑ ඇවිල්ලා කියන්න තිබ්බ ඈ. ඒ උඩ ගහෙන් බහින්න වෙනවනේ ඔයාට කියන්න. අය මල්ලි උඹලට වගකීමක් තිබ්බ ඒක ඇවිල්ලා කියන්න. අපි දැන් දැක්කේ. කමක් නෑ අයියේ ඒක නෙමෙයි අයියට පීනලා ගන්න බැරිද ඔය? මල් ඒක නෑ මල්ලි ඉස්ස පීනගෙන ගන්නකෝ. මට බෑනේ ඒ පීනන්න. එන ආ පීනන එක නෑ. මොකද මල්ලි අපි කරේ? ඔන්න බලන්න සුපිරි ක්‍රමයකින් මං ගන්න. හරි හරි හරි. අයියෝ මට පීන ගන්නත් බෑ පැන ගන්නත් බෑ. මේ දරුණු පොර ටෝක් එක දුන්නා. දැන් මොනා ගන්න මොකක් හරි කරන්නත් වෙනවා. අවුලක් නෑ මොකක් හරි ගේමක් ගහමුකෝ. අනේ අයියේ අනේ මාව බේරගන්න. ගැඹුරුයිනේ. අනේ අයියේ මාව මල්ලිලා කරගන්න වැඩ. අඩෝ අයියේ මාව වැටෙයි අඩේ. දිනුජලා ඉන්න ඉන්න ඔයගොල්ලෝ නේද බය වෙන්න එපා මල්ලි මං අනේ දෙන්න අයියේ මාව වැඩේ. බේරගන්න අනේ අනේ. පොඩ්ඩක් ඉන්නවලු සෙරප්පු දෙක විසි අම්මට ගගනේ. ඉන්නකො මල්ලි. එන්නකෝ. අන්න බලන්න එන්න. ඒ මල්ලි ඒ ඒ අත ඒ මල්ලි අත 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 ඉස්සන වගේ මල්ලි මේ ඒ මම ඔබ නග බෑ ඒ මල්ලි අත ඉස්සන. අඩේ මේ කොහෙන්ද දොරන වල්ලෙල්ල බං? මේක යක්ෂ බල්ලා මේක මිනිමරු 1200යි තුවාල කිරුව 1500යි. අඩේ මූ එච්චර දරුද බං? නෑ නෑ මූ බුරන් සද්දෙට අනිත් උන්ගේ ප්‍රෙෂර් වැඩිලා මැරෙන්නේ. අඩේ එහෙමත් අර එදා උඩ ආච්චි කෙනෙක් හිටියා. එයාගේ ප්‍රෙෂර් වැඩිලා ඔන්න ICU එකේ දාලා ඉන්නවා. අඩේ ICU එකට දාන්න? ඔව්. අනින්න එනවා පම්පෝර දිනුජා. ඔන්න පම්පෝර දිනුජා. අඩෝ පම්පෝර දිනුජා. ආ මල්ලිලා මොනවාද වෙන්නේ? ඕන ප්‍රශ්නයක් කියන්න මේ දිනුජින්න ඕන ප්‍රශ්නයක් විසඳන්න කියන්න ඔයාගේ ප්‍රශ්නේ. නෑ නෑ අයියා මේ මේක මිනි මස් කන එකේ මේක ලිහා ගන්න විදිය නැති ඉන්නේ මේ. අයියෝ මූ මොකෙද්ද මල්ලි කොටි පාලනය කරපු මට ඔයා අයින් වෙන්න මල්ලි මං බලා ගන්න මූ ගැන. ඔයාලා ඉවරයි නේ. අඩේ මෙතන පස් ගොඩයි බං. අඬ පම්පෝර දින් දෙනවා. අඩෝ ඕකට ආතල් එකක් දෙමු බං. මල් පහනි. ඇයි යන්න මී අඩෝ මල්ලිලා මොනාද වෙන්නේ? ඔතන මොකද්ද වෙන්නේ? මමත් එන්නද ඔයාලට උදව්වක් දෙන්න උදව්වක් ඕනිද? කියන්න අයියා මේ දැන් මගේ අතේ තිබ්බා ඉතින් කට දැන් මේ මෙතනට එනවා. ඌ උඹට හොයලා දෙන්න බෑද බං? ආ පස් නම් මොනාද ඔව් අපි මේ පස් වල තිබ්බ පිල්ලිකට වැලිකට හරි දෙන්න බලපන් හොයලා දෙන්නම් ඈ. මේ දිනුජ වැඩක් කරොත් දන්නේ නෑ ඔන්න බලපන් හොයලා දෙනවා ඈ. අයියා. මල්ලි ඊට මං ඉතින් හොයලා දෙන්න. ඒ අනේ මල්ලි ඉස්සර වගේ මල්ලි. හොඳ වැඩේ බං ඔය පම්පෝර දින් දෙන. ඔක අද තමයි පාඩම ඉවර වෙන්නේ. අපි යමු අපි යමු. අපි යමු. අඩේ රට දිහා බලන්නේ මොකද්ද බබලා කුඩු ගම යටි දිරි සබ්ස්ක්‍රයිබ් කරන්න තමයි යන් හරිද?.